आईबोन के पीलीगनवादनाव इत मेडे कथा करें अभी मे ईबे अकाउंट क्रियेट करगत्र पास अभी मे ईबे अकाउंट के विशेष देवाल की पैक करगान इधनवादी के तम अद मेडे कथा करेस्ती है ඉතින් ඔන්න ඔයාලා දැක තුලා ඉන්නේ අපේ eBay video series එකේ පස්වෙනි video එකත් එක්ක අපි අද මේ video එකෙන් කතා කරමු අපි eBay account එක හදාගත්තට පස්සේ විශේෂයෙන්ම කරන්න ඕනි දේවල් කිහිපයක් ගැන ඉතින් අපි මේ දේවල් කරන්නේ අපේ eBay account එක පරිස්සම් කරගන්න ඒ කියන්නේ අපේ eBay account එක suspend නොවි ඉස්සරහට continue කරන් යන්න තමයි අපි මේ දේවල් කරන්නේ අපි දැන් eBay account එක හයි payne account එක හදලා අපි පහවලා list කරන්න ගියොත් අපිට වෙන්නේ suspend වෙන මොකද අපි अभी यानी ईबे का मुकुद दंडने अपे हिस्टरी का स्कैम किया अभी अरे अभी मेन मेदे वाले बेरे अभी मे ईबे मे ऐक्टिविटी टीकाने अनिवार्य मेडिकरा मंकी अर विधि ईबे का उठाई पेन का उठा अहोदा बैग नमेम करा पुलवा हेम कल बेरे पुलवा अकाउंट सीएट हाकद इधिंग अपे वासनावाद बलपानो इतिंग अकाउंट पहाटेन यानी अकाउंट सीजिया खेदोत अकाउंट पहाकमे बेरला पुलवा इतिंग अभी किसी में रिस्क या गाने तो अभी मे ईबे अकाउंट हदना अभी अनिवार्य मे ऐक्टिविटी करना मेनो यान अभी ईबे के पड़ी पड़ी देवाल मे करना तीयने इतिंग अभी ये देवाल कल्ला अपे ईबे अकाउंट परस्तान करगना इसट करगने उदाहरण मंकी अभी कोहारी दाने टाउन हिला मोखारी शॉप ओपन कर अरे अभी इतने मिनसुआत अटपीट आगे शॉप करना कवरवा दंडने अभी गीप गम इतने गिहार षाप ओपन करना इतनी इतक अनिवार्य वटे षापाया मिनसुंगे अनिवार्यम प्रश्न हकना मे आऊद को आवे मुकुद दंडे थिंग अनिवार्य प्रश्न हकना इतनी आईने अभी इतने मुलिंगा इतने मिनसुते कथा गलट इन षापाइति कथा गल अभी इतने इस्तावर हदागन अभी षापया ओपन करो टीकाकालूट इस्तावर इन पुलवा इतिंग अभी ईबे करें मेन मेवागे अरे अभी ईबे करें मेवागे मेकना अभी ईबे इस्तावर हदागन तम अभी मेदे वाले करें ईबे अभी विश्वास गति विनाए अभी ईबे वेडगरण अटे अभी ईबे वेदगा तम अभी मे ऐक्टिविटी कराने इध मे ऐक्टिविटी मैं प्रधान कोटा तुणगढ़ बेदला थे ऐ थिंक मे ईबे मुकुम दंडने दिनगण मैं मे वीडियो करा अरे पलवन देता ईबे के अभी फीडबैक कदागा अरे मैं फीडबैक अभी इसट हर विस्तर कथा करूँ देवन देता अभी ईबे के बड़ सर्च करोनी सेलर्स मेसेज दोनी बीट करोनी प्रोडक्ट रिसर्च करोनी देवलता देवन दे तुंगने मेके पोलिस वयलेशन अभी कीयवाणी ईबे के तीन नीति रेगुलासी अभी कीयवाणी अनिवार्य अभी दें आयतने तेलाट दिन नीति रेगुलासी कीयवाणी थी एवगतम ईबे के अतले नीति सह रेगुलासी तीन अभी एव कीवला एवगे मुनाद तीयन के दिन अभी ईबे कड़गे अभी किसी प्रश्न मे वेटिका पुलवा इत मे देवा करे अभी ईबे अकाउंट परस्तम अभी ईबे मोखर इस्तावर कदा ऐना अभी वीडियो गेम बलू मे फीडबैक मुनाद बीट करना क्या मुका सेलर्स मेसेज दाने को प्रोडक्ट रिसर्च करा मे पोलिस वायलेशन के मुनाद ये हेमदे अज्ञा अद अभी मे वीडियो गेम कदा करूँ इधिंग अभी मे देवा कराने अपे ईबे अकाउंट सस्पेंड गेम बेरगा हर मेघ दी सरल मेका दें अभी ईबे का मे ऐक्टिविटी करना अभी मे करना ऐक्टिविटी ईबे एके कोहारी डेटा बेस सेव विना एक अभी मे करना वेड ईबे डेटा बेस सेव विना एवट की आने कुकीज के हर दें अभी मेके ऐक्टिविटी करना हेमदे अम्म अलगे सेव सेव विना अपे अकाउंट सस्पेंड होना सस्पेंड होने पलवे निम लिस्ट हर दें अभी पलवे लिस्ट दाबूगा अलगे अलगोरिथम मेकना अभी बलान अलगोरिथम मेके अलगे एआई कैने अलगे एजेंट कैने तम इन अपे अकाउंट परीक्षा करें अभी कऊद मुनाद कल तीन गेल तम एन प्रश्न लिस्ट दाबूगा अनिवार्य अलगोरिथम मेक रहा अरे दें अलगोरिथम मेकन अपे अकाउंट बलान एल बलाने
අර සේව් වෙලා තියෙන ඩේටාබේස් එක. ඉතින් මේ ඩේටාබේස් එක බැලුවම යාළට දකින්න තියෙනවා අපි මේ eBay එකත් එක්ක කරපු වැඩ. හරිද? අපි ෆීඩ්බැක් හදලා තියෙනවා, අපි පොලිස් වැලේෂන් කියවලා තියෙනවා, අපි බිඩ් දාලා තියෙනවා, සේල්ස්ලට මැසේජ් දාලා තියෙනවා. අපි මාසයක් විතර දැන් eBay එකත් එක්ක වැඩ කරලා තියෙනවා කියලා යාළා දකිනවා. ඉතින් එතකොට යාළා හිතනවා eBay එකත් එක්ක මෙයා හොඳට වැඩ කරලා තියෙනවා. මෙයා අපිට ඕනි එක්කෙනෙක්, මෙයා අපිට ඉස්සරහට වැදගත්tei කියලා. එයා අපිව සස්පෙන්ඩ් නොකර ඉස්සරහට තියාගෙන යන්න දෙනවා. දැන් ඔයා හිතන්නකෝ, ඔයා දැන් eBay account එකයි Payoneer account එකයි හදලා ඔයා බහුවදා listing එකක් දැම්ම කියන්නකෝ. එතකොට අපේ eBay account එකේ කිසිම history එකක් නැහැ. මුකුත්ම database වෙලා නැහැ. හරිද? දැන් එතකොටත් එනවනේ press listing එකක් දාපු ගමන් eBay algorithm එක. eBay algorithm එක ඇවිල්ලා බලනකොට මෙයාගේ කිසිම history එකක් නැහැ, කිසිම cookies යන්නේ නැහැ. එතකොට එයා බලනවා මෙයා කවුද, මෙයා ගැන කිසිම තොරතුරක් නැහැ. එතකොට එයා හිතනවා මෙයා මොකක් හරි වෙන ගේමක් දෙන්න තමයි eBay එකට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මෙයා අපිට තර්ජනයක්, මෙයාගෙන් අපිට අපේ පාරිභෝගිකයන්ට මොකක් හරි වැරද්දක් වෙයි කියලා එයාව සස්පෙන්ඩ් කරලා දානවා. ඉතින් එහෙම සස්පෙන්ඩ් නොවී බේරෙන්නේ account 105ක් විතර. ඒ කියන්නේ ඔයා account 100ක් හැදුවොත් account 5ක් විතර තමයි මේකෙන් බේරෙන්නේ. ඒ කියන්නේ ඔයා account එක හදලා පහවදා ලිස්ටින් දාලා බේරෙන්නේ account 105ක් විතරයි. ඒකත් අර ඇල්ගොරිතම් එකෙන් පිටපයින් account තමයි බේරෙන්නේ. දැන් මං කියන මෙතඩ් එකට ගියොත් ඔයාට කිසිම අවුලක් නැතුව account එක ඉස්සරහට කරන් යන්න පුළුවන්. කිසිම අවුලක් වෙන්නේ නැහැ. මොකද අපි eBay එකත් එක්ක කාලයක් තිස්සේ වැඩ කරලා තිනවා. එතකොට යාලා අපි ඉස්සරහට තියා ගන්නවා eBay එකත් එක්ක වැඩ කරගෙන යන්න. ඉතින් අපි ඉස්සල්ලාම කතා කරමු මං කිව්වා මේකේ කරන්න ඕනේ ප්‍රධාන ක්‍රියාකාරකම් තුනක් ගැන. පළවෙනි එක තමයි feedback හදන එක. දෙවෙනි එක තමයි bid දාන එක සහ සේලර්ස්ට මැසේජ් දාන එක, product research කරන එක. ඒක එකක්. ඊළඟ එක තමයි පොලිස් වැලේෂන් එක. ඒ කියන්නේ eBay එකේ තියෙන නීති රෙගුලාසිටි. හරිද? අපි මෙන්න මේ ඇක්ටිවිටි ටික විතරක් කරොත් අපිට හොඳටම ඇති අපේ account එක බේරගන්න. තවත් තියෙන ඇක්ටිවිටි ඒවා කරන්න ඕනේ නැහැ. මේ කරන ටික හොඳටම ඇති අපේ account එක බේරගන්න. ඉතින් මුලින්ම එහෙනම් කතා කරමු මේ feedback කතාව මොකද්ද කියලා. මම මේ series එක කරන්නේ eBay ගැන මොකුත්ම දන්නේ නැති කෙනෙක් උනත් ඉගෙන ගන්න පුළුවන් වෙන. ඉතින් මම feedback කියන එක මොකද්ද කියන එක ඉඳලා ඔයාලට පැහැදිලි කරලා කියන්න. හරිද? ඉතින් අපි මුලින්ම eBay එකට යමුකෝ. eBay එකට මේ විදිහට ගියාට පස්සේ ඔයාලට ඕනි තරම් product මේ විදිහට බලා ගන්න පුළුවන්. හරිද? දැන් මෙතන feedback කියන එකනේ අපි මොකද්ද කියලා ඉගෙන ගන්න ඕනේ. ඉතින් මේ විදිහට මම මෙන්න මේ item එක ඇතුළට යනවා. ඉතින් මෙන්න මේ item එක විකුණන seller ගේ information ඔයාලට මෙන්න මෙතනින් පෙන්වනවා. හරිද? මේ seller information කියලා මෙන්න මෙතනින් පෙන්වනවා. ඉතින් මෙතනින් අපිට ඒ seller ගේ ඇතුළට යන්න පුළුවන්. මෙතන මේ නම click කළා. ඉතින් ඔයාලට පේනවා මේ seller ට ඉස්සලා මේ තරුවක් එක්ක 10286ක් කියලා තියෙනවා. ඉතින් මෙන්න මේකකට තමයි feedback එකක් කියන්නේ. හරිද? feedback කියන එකේ තේරුම තමයි දැන් උදාහරණයක් විදිහට ඔයා හිතන්නකෝ, ඔයා කොහේ හරි town එකක කඩයක් දානවා. හරිද? දැන් කඩයක් දාලා ඔයාගේ කඩේට කැම කණ්ඩ කවුරු හරි එනවා. පාරිභෝගිකයෙක්, customer කෙනෙක් එනවා. ඉතින් එයා කැම කාලි වෙරලා ඔයාට අද comment add දෙනවා. ඔයාගේ කැම හොඳයි, රහයි, ඉස්සරහට කරගෙන යන්න කියලා. අන්න ඒ වගේ දේකට තමයි feedback එකක් කියන්නේ. එතකොට දැන් කස්ටමර්ටත් feedback එකක් දෙන්න පුළුවන්. දැන් ඒ වගේම දැන් කඩේ අයිතිකාරය ඔයාන, ඔයාටත් feedback එකක් දෙන්න පුළුවන්. ඔයා හැමදාම එන්න, අපි ඔයාට discount එකක් දෙන්නම්, තවත් හොඳට කැම දෙන්නම් කියලා ඒ වගේ කියන්න පුළුවන්. thank you කියලා හරි කියන්න පුළුවන්. අන්න ඒ වගේ දේකට තමයි feedback එකක් කියන්නේ. feedback කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි buyer feedback සහ seller feedback. දැනට අපිට ගන්න පුළුවන් වෙන්නේ, ඒ කියන්නේ බඩු අරගෙන තමයි feedback එකක් ගන්න වෙන්නේ. මොකද තාම අපි මේකේ බඩු විකුණන්න ලෑස්ති වුණේ නැහැ. ඉතින් මෙන්න මේවට තමයි feedback කියන්නේ. ඔයාලට පේනවා මෙන්න මෙතන 10286ක් කියලා තියෙනවා. ඒ කියන්නේ මෙයා ගොඩක් හොඳ සේල කෙනෙක්. කිසිම negative feedback එකක් කාලා නැහැ. ඒ කියන්නේ දැන් feedback කියන එක කොටස් තව වෙදෙන්න පුළුවන්. ඒ කියන්නේ හොඳ හා නරක. ඔයා හිතන්නේ ඔයාගේ කඩේට තව එක්කෙනෙක් කැම කණ්ඩායම එයා දෙනවා ඔයාගේ කැම සෞතුයි, හරියන්නේ නැහැ, රහ නැහැ කියලා. ඉතින් ඒකත් feedback එකක් තමයි. ඒක negative feedback එකක්. හරිද? දැන් eBay ගෙත් එහෙම තමයි. eBay ගෙත් positive feedback උත් තියෙනවා, negative feedback උත් තියෙනවා. එයා සේල හොඳ සේවයක් දුන්නොත් එයාට positive feedback එකක් ගන්න පුළුවන්. එයාගේ මොකක් හරි අවුලක් වෙලා බඩුව මොකක් හරි, ඒ කියන්නේ එයා ඉල්ලපු දේ නෙවෙයි නම් මොකක් හරි කැඩිලා නම් එයාට negative feedback එක තමයි හම්බෙන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙතන 100%ක් positive feedback තමයි මෙන්න මේ සේලවට තියෙන්නේ. ඒ කියන්නේ මෙයා ගොඩක් හොඳට මේ eBay එකත් එක්ක කටයුතු කරලා තියෙනවා. කිසිම negative feedback එකක් එයාට වැඩිලා නැහැ. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් feedback කියන එක ඇතුළට ගියාට පස්සේ
वाट पे मेन मे सेल लभ्य दिन फीडबैक मुना अरे मेन मेतन इतना फीडबैक पे इधन वाड़ पे मेतन थैंक यू नाइस केलागे थैंक यू मारी गुड सेल गुड बाय के मारी फीडबैक क्या हम बेला तीन इक बड़ गंडा बेकिन दीला तीन इथिंग अनिवार्य सेलस फीडबैक दीला तीन थैंक यू मगेम बड़ गंडाट एवगे मुनाहर के कलिंगे दिन अपीट मेके बड़ एरगन तमें फीडबैक अदागे हर दंग अभी दड़ गोनी बड़ गंडोनी अभी हों सेलस लगे मेन मेवागे पोडा फीडबैक वैडियन सेलस लगे तमें बड़ गंडोनी मुखद अड़े फीडबैक तीन सेलस लगे वैडिये बड़ गंड मिनी पेलना मुखद मैं अर अदादी तीन मिनी मैं हों के इधिंग अभी हों के इथिंग आ बड़ गि चल के मे मेन मेवागे हों फीडबैक तीन बड़ गण हर इधिंगे बड़ गण विधि मंग मेतन कील तिना इसम आट मेन मेवागे ईटम मेगा अतुलटे हर ईटम मेगा अतुलटे आट पास वाट मेन मेतनी पेना मेन मे ईटम मेगे तुर तुरट इध मेतन पेना कंडीशन न्यू के तीन हर मेतनी ईट पास अभी मेन कैपेगे मारी कल तुर कुलवा इध मेतन वाड़ कमी पाटा मे दिखा दिन पुलो अरे वीट पास मेतन तीन सैज तक तोर हेड सैज तक इधर मेतन मीडियम एक्सएल दिखे तोरला दिन पुल एक तोरला पास वाड़ मेतन बड़ा पुलवा कंटीट वाट ओन की दिखेदा मेतन दाँडी वाट दहा दाँडा एक्का अरे एटी दुनट वस्ते वाट मे मेतन निपटिंपेना बैठ नव के अनेटे अरे समहार बड़वल मेन मेटे वाट के बड़वे अलो इधट फस्ट वाट मेन मेवी इंट वेस्ट पेन अरे मेन मे इंट वेस्ते वागे हनवाणी मोन मेतन कीला इधट मेतन वागे कार्ड अट्कल बुलवाईट फस्ट मेतन पेपर अट्कल बुलवाईट फस्ट मेतन क्रेडिट कार्ड अट्कल बुलवा मेतन गूगल पे गेवन बुलवा अरे वा गेवन मेतड वा मेतन मेम टिके दागन वा कार्ड गेवन कार्ड की मेम टिके कार्ड की टिके वस्ते वाट मेन मेहदी इंट वेस्ते इधट मेतन मुलिंग उड़ीम गागन तीन वागे कार्ड नंबे इधे कार्ड नंबे वा दार्ड की इतना तीन अंकट कदमा मे कार्ड नंबे इधं कार्ड नंबे गागर पास वाट आया दिन तीन मेतन कार्ड कल गुतना तीन एक्सपैर डेट इधं एक्सपैर डेट कार्ड की इतना तीन इधत वाट मेतन दिन बोलो इट पास वाट दिन तीन सिक्यूरीटी कोड कार्ड सिक्यूरीटी कोड कार्ड अणिपत् पड़ी अंक तुना तीन ए अंक तुना अमाइ मेन मेतन दिनोनी सिक्यूरीटी कोड एक दुनिया पास वागे नाम मेतन वेटी किसी प्रश्न वाट ना विनस्कर विनस्कर किसीम अवलाकने वीट पास वाड़ मेन मेतनी दवा विन अड्रस एक्वना मेन मेतन गीला चेज कीला दीला वाट बड़ एवनोनी अड्रस दागने चेज कर किसीम अवलाकना एक इट पास मेन मे तुर तुरी गांट फील कर पास्ते वाट मेतनी मेन मेक निपटेला विनना अरे कंफर्म एंड पे गेल इध मेतन कंफर्म एंड पे गेना दुनगा बड़ अपेन सल के मे बड़ इकुन सेलट इमेल अभी ओटर दीन गेला इधं ओटर दस्ते या मेल दस्ते अभी आई मेल लाई दवा एक्को दावे दवा पस्ते वाई अभी बड़ शिफ्ट करा मेहमे इधंकूट अनिवार्य आट मे सेल फीडबैक अदे फीडबैक दुनिया करे ओया सेल मेसेज हर सेल मेसेज मं की तिना वाड़ मेन मेतना सेल इंफर्मेशन गिहिला सेलगे अतुलटे पुलवा हर सेलगे अतुलट गिड़ पास्ते वाड़ मेतन पेन कंटाक्ट कंटाक्ट गिड़ पास्ते वाड़ मेतनी आना मुखद प्रश्न गिरा वाड़ मेतनी मेन मेरे कैमती दिन बुलवा दड़ी मेतन सिले एंड ईटम की दिन अरे इट पास एक दीला मेन मेतन टिके दागना वा मेतन कंटिव कर मेक दिनोनी अभी दड़ एर पास्ते मैं बड़ अभी एरगने फीडबैक नोतम अभी मेक करो इट पास्ते कंटाक्ट द सेल गील दिन इधर गील वाड़ मेतन मेसेज बुलवा हेलो कीला मोखर अदाला करुणागल मैं फीडबैक दिन उल्लू अंदर कीला इवे हाला
ෆීඩ්බැක් එකක් දුන්නේ නැත්නම් තමයි මේක අහන්න ඕනේ. සමහර විට යාට ෆීඩ්බැක් එකක් දෙන්න දවස් 10ක් යයි. එහෙම දුන්නේ නැත්නම් තමයි මම මෙතෙන්ට ගිහිල්ලා මැසේජ් එකක් දාන්න ඕනේ. මෙතන ඔයාට යවන්න ඕනේ මැසේජ් එක ටයිප් කරලා දාන්න මට ෆීඩ්බැක් එකක් දෙන්න කියලා. ඊට පස්සේ ඔයා මෙතනින් සෙන්ඩ් මැසේජ් කරන්න. එතකොට සේලරට මැසේජ් එක යනවා. ඉතින් ෆීඩ්බැක් කතාව ඕක තමයි. ඉතින් ෆීඩ්බැක් හදාගන්න එකේ වටිනාකම තමයි, ඒ කියන්නේ අපි දැන් eBay එකේ ඇල්ගොරිතම් එක එනකොට අපිව බලනකොට එයා දකිනවා අපි මේ eBay එකෙන් බඩු අරගෙන තියෙනවා. ඒ කියන්නේ අපි eBay එකත් එක්ක ගණදෙනු කරලා දිනවා, අපි eBay එකට වටිනාකමක් දීලා දිනවා. ඒ හින්දා අපි මේව සස්පෙන්ඩ් නොකර තියාගමු කියන එක තමයි තියන්නේ. තව විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තමයි, ඉස්සරනම් අපිට පොඩි පොඩි ගණන් දීලා මේ ෆීඩ්බැක් හදාගන්න පුළුවන්කම තිබ්බා. ඒ කියන්නේ ඩොලර් 750ට ඩොලර් 770ට වගේ දීලා ෆීඩ්බැක් හදාගන්න තිබ්බා. නමුත් දැන් එහෙම කරන්න බෑ. මොකද eBay එක දන්නවා මේ පොඩි පොඩි බඩු අරගෙන හදන්නේ සෙලින් කරන්න තමයි කියලා. ඉස්සරහ රුපියල් 500ක් තිබුණා අපිට ෆීඩ්බැක් 10ක් 15ක් හදාගෙන eBay එකේ සෙලින් කරන් යන්න තිබ්බා. නමුත් දැන් එහෙම බෑ. එයාලා දන්නවා දැන් පොඩි පොඩි බඩු ගන්නේ සෙලින් කරන්නව තමයි කියලා. ඉතින් දැන් ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලා eBay එකෙන් බඩුවක් ගන්නකොට ඔයාලා අවශ්‍යම දෙයක් ගන්න බලන්න. මොකක් හරි ඔයාට දැන් වොච් එකක් ඕන, ඔයාට දැන් එදිනදාට ඕනි දැන්. ඉතින් ඔයාට ටවුන් එකෙන් ගන්න නැතුව ඔයාට eBay එකෙන් ගොඩක් අඩුවට තියෙනවා මේකෙන් හොයාගන්න. මම නම් කියන්නේ ඔයා මොකක් හරි ඕඩර් කරනවා නම් ඩොලර් 2-3ක බඩුවක්වත් ගන්න. එතකොට ඔයාට ෆීඩ්බැක් 10ක් හදාගන්න අඩුම රුපියල් 3000ක්වත් යනවා. ඉතින් ෆීඩ්බැක් 10ක්ම ඕනේ නැහැ, අඩුම ෆීඩ්බැක් 5-6ක්වත් හදාගන්න බලන්න. ඉතින් ඔයාට ඕනි කරන බඩුවම ඔයා මේකෙන් ගන්න බලන්න. යාළුවාට gift එකක්, key tag එකක්, watch එකක් මේ වගේ ඔයාට එදින්දා ජීවිතේ ඕනි කරන බඩුවක් ගන්න බලන්න. එතකොට කිසිම අවුලක් නැතුව ඔයාට මේක කරන් යන්න පුළුවන්. ඉතින් ෆීඩ්බැක් කතාව ඔච්චරයි. හරිද? අඩුම ඔයා ෆීඩ්බැක් 6-7ක්වත් හදාගන්න බලන්න මේ සෙලින් කරන්න පටන් ගන්න කලින්. ඉතින් අපි බලමු දැන් දෙවනි මොකද්ද මේ eBay එකේ කරන්න තියෙන දෙවැනි වැඩේ ගැන මොකද්ද කියලා. දෙවැනි වැඩේ තමයි අයිටම් වලට බිඩ් දාන එක. හරිද? මේ බිඩ් දානවා කියන කතාව එච්චර ලොකු දෙයක් නෙමෙයි. බිඩ් දානවා කියන්නේ අපි අර ලංසු තියලා, ඒ කියන්නේ වෙන්දේසි කරලා ලංසු තියන්නේ, ඒ වගේ කතාවක් තමයි මේ බිඩ් දානවා කියන්නේ. අපිට ගිහිල්ලා මොකක් හරි බාණ්ඩ එකට වටිනාකමක් දෙන්න පුළුවන් එයාලා වෙන්දේසියට දාලා තියෙන බඩුවකට. ඒක තමයි බිඩ් දානවා කියන්නේ. හරිද? උදාහරණයක් අරගෙනම කියලා දෙන්න වැඩේ මොකද්ද කියලා. ඔයා මෙතන සර්ච් කරන්න, ඔයාට ඕනි අයිටම් එකක් මෙතන උඩ සර්ච් කරන්න පුළුවන්. මම මෙතන කීටැග් කියලා සර්ච් එකක් දාගන්න. හරිද? කීටැග් කියලා සර්ච් කරාට පස්සේ ඔයාට මෙතන පෙන්නන ඔප්ෂන් කියලා. මෙන්න මේ ඔප්ෂන් කියන එකට තමයි ඔයා යන්න ඕනේ බිඩ් දානවා. හරිද? මෙන්න මේ ඔප්ෂන් කියන එකට යන්න. ඔප්ෂන් කියන එකට ගියාට පස්සේ ඔයාට මෙතනින් පෙන්නනවා මේ වෙන්දේසියට දාලා තියෙන බඩු ගොඩක් පෙන්නනවා. ඕනි මයිටම් එක මම හිතනවා මේ වෙන්දේසි දාලා තියෙනවා. ඕනි මයිටම් එක සර්ච් කරලා ඔයාට මේ විදියට වටිනාකමක් දෙන්න පුළුවන්. ඉතින් මෙහෙ වෙන්දේසි කරලා තියෙන සමහර විට පාවිච්චි කරපු බඩු හරි නිව් හරි දෙකම තියෙනවා. අපිට වටිනාකමක් දෙන්න තමයි එයාලා මෙහෙම දාලා තියෙන්නේ. ඉතින් මෙන්න මේකට යංකෝ අපි ලංකාවේ කෙනෙක් තමයි දාලා තින්නේ අනිවාර්යෙන්. ඉතින් මෙන්න මෙතෙන් ගියාට පස්සේ ඔයාට මෙන්න මෙතනින් පෙන්නනවා බිට්. දැන් මේ වෙනකොට මෙතෙන් ලංසු 4ක් වැටලා තියෙනවා. ඒ කියන්නේ බිට් 4ක් වැටලා තියෙනවා. හරිද? මේ වෙනකොට මේ බාණ්ඩේ වටිනාකම ඩොලර් 717යි. හරිද? මෙන්න මෙතනින් තමයි මේ බිට් amount කියන එකෙන් තමයි අපි බිට් දාන්නේ. හරිද? අපි දැන් බිට් එක දාන විදිය බලමුකෝ. මෙතන 0.714 තමයි අපිට කලින් ලංසුව දාලා තින්නේ. ඉතින් අපිට මෙතන ලංසුවක් තියෙනවා මීට වැඩිය ගාණක් තමයි අපි මෙතන තියන්න ඕනේ. හරිද? ඉතින් මෙතන ඔයා ලංසුවක් තියෙනකොට ඔයාට මෙන්න මෙතන පෙන්නනවා ඩොලර් 722කට වැඩියෙන් තමයි, ඩොලර් 722කට වැඩියෙන් තමයි ඔයා දාන්න ඕනි ඔයාගේ ලංසු. ඒ කියන්නේ ඔයාගේ බිට් එක. හරිද? මෙතන ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මෙතන ගිහිල්ලා ඔයා බිට් එකක් දානවා නම් ඔයා මේ විදිහට දාගන්න. හරිද? මෙන්න මෙතන තියෙනවා enter US ඩොලර් 722කට වඩා තමයි ඔයා දාන්න ඕනි කියලා. මේ විදිහට ඩොලර් 722 මේ විදිහට ටයිප් කරගන්න. හරිද? බිට් amount කියන එක. ඊට පස්සේ ඔයාට මෙතන ප්ලීස් බිට් කියලා තියෙනවා, ඒක දෙන්න. හරිද? ඒක දුන්නාට පස්සේ මෙතනින් ආය අහන කම්ෆර්ම් දෙක. ඉතින් කම්ෆර්ම් කරා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි ලංසු තියන්නේ. හරිද? දැන් අපේ බිට් එක සාර්ථකව වැටලා තමයි තියෙන්නේ. දැන් ඔයා හිතන්න ඕවා මේ බිට් එක, ඒ කියන්නේ මේ බිට් එක මේක ඉවර වෙන්න තව පැය 2යි විනාඩි 53ක් තියෙනවා. හරිද? ඉතින් මේ පැය 2යි විනාඩි 53 ඉවර වෙන්න කලින් තව කෙනෙක් බිට් කරේ නැත්නම් ඔයා
මේ බිට් එක දිනනවා හරිද මේ බිට් එක දිනනවා ඉතින් මේ බිට් එක දිනනට පස්සේ ඔයාලට මෙන්න මේ අඩු ගන්නටම ඔයාලට මෙන්න මේක බයි කරලා ගන්න පුළුවන් හරිද $725ට ඔයාලට මේ ටී ටැග් එක ගන්න පුළුවන් හරිද මේ දෙන් ඔයාලට තව ෆීඩ්බැක් එකකුත් හදා ගන්න පුළුවන් මොකද ඔයාලට මෙන්න මේ අඩු ගානකට අයිටම් එකක් අරගෙන ෆීඩ්බැක් එකක් හදා ගන්න පුළුවන් හරිද මෙන්න මේක තමයි බිට් දානවා කියන කතාව හරිද ඊළඟට අපි කතා කරමු සේලර්ස් ලට සෝරි අයිටම් රිසර්ච් කරන එක රිසර්ච් කරන්නේ ඔයාලට මෙන්න මෙතෙන් ගිහිල්ලා ඔයාලට මේ ලෝකේ නැති බඩු අයිටම් මේකේ තියෙනවා ඔයාලට කැමති බඩුවක් මේකේ මේ විදියට සර්ච් කරන්න පුළුවන් ඉතින් මේ විදියට සර්ච් කළා ඔයාලට කැමති බඩුවක් මිලදී ගන්නත් පුළුවන් අපි මේක ඇක්ටිවිටි නේ කරන්න ඕනේ මොන හරි මාසයක්වත් යනකම් අපි මේකේ මොන හරි ඇක්ටිවිටි ටිකක් කරන්න ඕනේ අඩුම දවසර ඔයා විනාඩි 15ක් 20ක්වත් මේ විදියට මේකට ඇවිල්ලා බඩු සර්ච් කරන්න ඒ දේවල් කරන්න. ඉතින් ඔයා හිතන්නකෝ මෙන්න මේකට යන්නකෝ. මේක ඇප් එකට යන්න. හරිද? මේක ඇප් එකට ගියාට පස්සේ ඔයාට තව දැනගන්න ඕනි මෙන්න මේක ඇප් එකේ තව කලර්ස් තියෙනවද කියලා. හරිද? ඉතින් ඔයාට පුළුවන් මේ සේලව කන්ටැක්ට් කරගෙන අපි ගන්න නෙවෙයි. නිකන් මේකේ හිස්ටරියක් හැදෙන්න අපි ඇක්ටිවිටි කරනවා වගේ. දෙයක් නේ අපි කරන්නේ කියන්නේ මොකක් හරි ක්‍රියාකාරකමක් කරලා අපි කුකීස් හදාන එක තමයි කරන්නේ හිස්ටරියක් හදන එක තමයි කරන්නේ ඉතින් කලින්කෝ වගේම මේ විදියට ඔයාට සේලර්ට මැසේජ් එකක් දාලා මේක ගැන තව විස්තර ටිකක් දැනගන්න පුළුවන් ඉතින් ඒව හිටන් සේව් වෙනවා අර ඩේටාබේස් එකේ කවදා හරි ප්‍රෙස් ලිස්ට් එකක දාන්නකොට මෙන්න මේවත් එයාලා බලනවා මෙයාලා මොනවද කරලා තියෙන්නේ කියලා ඉතින් එතකොට එයාලට පේනවා මෙයා සේලස්ලත් එක්ක චැට් කරලා තියෙනවා හොඳට බඩු සර්ච් කරලා තියෙනවා බඩු අරගෙන තිනවා ඒ වගේ දේවල් එයාලට එයාලා දකිනවා එතකොට ඉතින් අපේ account එක යාලා බේරලා තිනවා මෙයා හොඳ සේල කෙනෙක් වෙයි ඉස්සරහට කියලා අපිව තියාගන්න මේක තමයි බිඩ්ඩාන කතාව ඊළඟට තමයි ප්‍රධානම කතාවට බහින්නේ ඊළඟ කතාව තමයි eBay එකේ තියෙන පොලිස් violation හරිද පොලිස් violation කියන්නේ මේ eBay එකේ තියෙන නීති රෙගුලාසි හරිද ඔයා හිතන්න ඔයා කොහේ හරි ආයතනයකට ගියත් ඒකේ නීති රෙගුලාසි තියෙනවනේ ඔයා ස්කෝලෙට ගියත් ඒකේ නීති රෙගුලාසි තියෙනවා යුනිවර්සිටි එකකට ගියත් ඒකට අදාළ නීති පද්ධතියක් තියෙනවා. ඉතින් eBay එකට අදාළ නීති පද්ධතියක් තියෙනවා. ඒ නීති පද්ධතිය තමයි මේ පොලිස් වයලේෂන් කියන්නේ. ඉතින් මේ පොලිස් වයලේෂන් අපි කියවන්න ඕනේ. හරිද? පොලිස් වයලේෂන් එක තියෙන්නේ මෙන්න මේ විදිහට eBay home page එකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට යටර යන්න පුළුවන්. මේ විදිහට යටරට ගියාට පස්සේ ඔයාලට මෙතන තියෙනවා about eBay කියලා. About eBay එකට ගියාට පස්සේ ඔයාලට මෙතන පෙන්වනවා අන්තිමේකට උඩින් policies කියලා. ඉතින් මේ policies කියන එකට තමයි ඔයා යන්නේ. හරිද? මෙන්න මේ පොලිසීස් කියන එකට ගියාට පස්සේ ඔයාලා බලනවා eBay rules and policies කියලා. ඒ කියන්නේ eBay නීති හා රෙගුලාසි තමයි මේ තියෙන්නේ. හරිද? ඉතින් ඔයාලා පෙන්නනවා මෙන්න මෙතන හැම දෙයක් ගැනම යාලා නීති හා රෙගුලාසි තියෙනවා, feedback policies තියෙනවා, buying policies, listening policies, මේ listening policies, money back policies, ඒ හැම දෙයක් ගැනම යාලා මෙතන සඳහන් කරලා තියෙනවා. මෙතෙන් ගිහිල්ලා ඔයාලා මේවා Nokia මෙතනින් අයින් වෙන්න එපා. හරිද? ඔයාලා මෙන්න මේ වගේ එක එක ඇතුළට ගිහිල්ලා මේ හැම දෙයක් ගැනම තියෙනවා. ඔයාලා මෙන්න මෙතනින් ඇතුළට ගිහිල්ලා මේවා Google Translate කර කර හරි කියවන්න. හරිද? ඒක ඔයාලට වැදගත්. මේක නොකියුවත් ඔයා මේකත් එක්ක අඩුව විනාඩි 20 30ක්වත් මේක උඩට වැහලා පැල්ලහැට යව හරි ඉන්න. මොකද දැන් ඔයා මෙතෙන්ද ඇවිල්ලා ඔයා නිකන් මේ ටික මෙහෙම බැලුවා කියලා මෙන්න මේ වගේ මේකත් දාලා එළියට ගියොත් එයාලා දන්නවා මේ ෆීඩ්බැක් අපි හරියට කියවලා නැහැ කියලා. මොකද එයාලාම කියලා දෙනවා මේ ෆීඩ්බැක් ටික කියවන්න අඩුම විනාඩි 15ක් 20ක්වත් යනවා කියලා. ඉතින් ඒ හින්දා ඔයාලා මෙතෙන්ද ඇවිල්ලා මේව නොකියුවත් කමන්නේ. නිකන් හරි ඔයාලා මෙන්න මේවා දිහා බලාගෙන හරි ඉන්න. හරිද? එතකොට එයාලගේ ඒ කියන්නේ අපි මේ කරන ටයිම් එක හිටන් එයාලගේ ඩේටාබේස් වල සේව් වෙනවා. හරිද? ඉතින් ඒ හින්දා තමයි මේ මෙන්න මෙහෙම කරන්න කියන්නේ. ඉතින් ඔයාලා මෙතෙන්ද ඇවිල්ලා නිකන් හරි ඉන්න මෙන්න මේවා නිකන් හරි කියව කියව මෙහෙම උඩට පහළට පැල්ලහැට යව හරි ඉන්න. හරිද? විනාඩි 15ක් 20ක් යනකම්වත් ඔයා නිකන් හරි මෙන්න මේ හැම දෙයක් ගැනම පොඩ්ඩක් රිසර්ච් එකක් දාන්න. Google Translate එකක් දාලා හරි ඔයා මේ දේවල් කියවනවා නම් ඔයාට වටිනවා. මොකද eBay ගැන හැම දෙයක් ගැනම එයාලා අපිට මෙතනින් කියලා දීලා තියෙනවා. ඉතින් මේ වණුව කටේදු කරොත් අපේ account එක suspend වෙන්නෙත් නෑ. මොකද අපි එයාලගේ නීති රෙගුලාසි වලට යටත්ව තමයි වැඩ කරලා තියෙන්නේ. ඉතින් මේ පොලිස් වැලේෂන් වා අනිවාර්යයෙන්ම කියවන්න ඕනි වා ලිස්නින් කරන්න කලින්. හරිද? මෙන්න මේ ඇක්ටිවිටි ටික තමයි අපි eBay එක තුල විශේෂයෙන්ම කරන්න ඕනි ඇක්ටිවිටි ටික. හරිද? දැන් අපි මේ ඇක්ටිවිටි ටික කළා අඩුම මාසයක්වත් හැමදාම කරන්න ඕන. අඩුම eBay එකත් එක්ක
दवास विनाडी विस्तारे बला मुनहार ऐक्टिविटी या बड़ सर्च कर फीडबैक बड़ूक मिले दी गाँव विशेष दवास एक् बड़ूक इतरा मिल दी गोनी हर फीडबैक इकमेंट दागण दवास बड़ू अतर मिल दी गणपूट एक हरियाण वा दवास अडम दवास तेगट एक् बड़ूक हर अति एवगेम बिड आने वा अनिवार्य दवास दाण एक् बिटैक इतर हर दवास बीट हतर दूट अवल इतिंग वा दवास एक् बिट हर अति अभी मेके वैडियो तपिट के हर एहिंद अभी सामान्य विधि ई बेगट नोदरी अभी मे वैडिकोनी हर एक् बिट हर प्रमाण प्रश्न दाले अलग एलगोरिथम इनकूट अभी बला अभी परीक्षा कर अपेगा हेमदे अम्म ए डेटा बेस तीयना हर इतकूट यदि अपियो याला मैं हम सेलगे किसराट वे अपीट मैं वटि नोकेला या अपियो तीगा वे मेन मेके हर वा इबे काउंट हदला मसिया के तो आम ऐक्टिविटी कर पोलिस वैलेशन अनिवार्य किए हर अभी ऐना अद तो मे वीडियो तब तीन मेके ऐक्टिविटी कर दिना नमूत मे हर मैति अकाउंट बेरगना ऐना अद वीडियो वाल मितना मुनहार लबेन अति के अभी इसरा कथा करो मे इबे अकाउंट को लिंक कर ला पेन कनेक्ट कर ला से लिंक करानी हेमदे आगे नम कथा करमु ऐना अद वीडियो वच्चराय हेमदे नाटम जाय वेवा।